අපි මීට කලිනුත් පැහැදිලි කරා ලංකා සේව්‍ය සම්මේලනයේ සාමාන්‍යයෙන් හඳුන්වන්නේ හාම්පුතුන්ගේ සම්මේලනය කියලා. සේව්‍ය සම්මේලනයේ පහුගිය අප්‍රේල් මාසේ 25 වෙනිදා ආණ්ඩුවට කරුණු ගණනාවක් සහිත යෝජනාවක් ඉදිරිපත් කරා පෞද්ගලික අංශයේ වැටුප් සහ ඉදිරි ක්‍රියාකාරීත්වය සම්බන්ධයෙන්. ඒතර මේ සම්බන්ධයෙන් අපි ආණ්ඩුවට තමන්ගේ නිල ස්ථාවරයේ එළියට ගේන්න කියලා කිව්වා දිගින් දිගටම බල කරා. නමුත් ආණ්ඩුව ඒ සම්බන්ධ පැහැදිලි ස්ථාවරයක් තවමත් ඉදිරිපත් කළා නැහැ. ඊට පස්සේ ඔහු මැයි 5 වෙනිදා ඔහුගේ අස්සනීයතු ලිපියක් නිකුත් කරලා තියෙනවා අමාත්‍යාංශයත් එක්ක පැවති සාකච්ඡාවකදී ආපු එකඟතාවයන් කියලා. ඒ නිසා මේකට ඇමතිවරයා තමන් මේ එකඟතාවයන් වලට එකඟ වුණාද නැද්ද කියන එක ඇමතිවරයා කරුණු පැහැදිලි කර යුතුයි. මේ එකඟතාවයන් මේ රටේ කම්කරු පන්තියට අතිශයින් බරපතල නරක ඉරණමකට මේ කම්කරු පන්තිය ගොදුරු කරනවා. ඒ නිසා මේ සම්බන්ධයෙන් අපි අවධානය යොමු කරලා තියෙනවා. ප්‍රධාන කරුණු කීපයක් තියෙනවා. මීට කලින් කනිෂ්ක වීරසිංහ මහත්මයා අප්‍රේල් මාසේ 25 වෙනිදා ඉදිරිපත් කරපු යෝජනාවල කරුණු කීපයක් මම කෙටියෙන් නැවත මතු කරන්නම්. මීට කලින් මාධ්‍ය සාකච්ඡාවලත් අපි ඉදිරිපත් කළා තියෙනවා. ඔහු ඉදිරිපත් කරා පහුගිය වැඩ අහිමි වෙච්ච කාල පරිච්ඡේදය වැඩ ආයතන ක්‍රියාත්මක කරන්න බැරි වෙච්ච කාල පරිච්ඡේදයට අදාළව ඉදිරි කාල පරිච්ඡේදය නිවාඩු දින හිලව් කර ගැනීම සඳහා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අප්‍රේල් මාසේ දවස් 25ක් වැඩ කරුම් නැත්නම් ඒ දවස් 25 ඉදිරි කාල පරිච්ඡේදයේදී තිබෙන නිවාඩු දින වලින් හිලව් කරගන්න කිසිම අතිකාල ගෙවීමකින් තොරව. ඊළඟට ඔහු ලංකා ඉතිහාසයේ බරපතලම කාම්කරු නීති වෙනසකට යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා. පැය 45 වැඩ සතිය පැය 50 දක්වා දික් කරන්න. ඒ කියන්නේ පැය 8 වැඩ සතිය අහිමි කරන්න යෝජනා කරලා තියෙනවා. වැඩ දින අහිමි කරන්න යෝජනා කරලා තියෙනවා. ඒ වගේම වැඩ සතිය සාමාන්‍ය ලංකාවේ තියෙන දවස් 5යි 5මාරක්. ඒ කියන්නේ සතිය දවස් 5 සහ සෙනසුරාදා වරුවක් විතර තමයි වැඩ සතිය තියෙන්නේ. එතකොට මේ වැඩ සතිය දවස් 5කට කෙටි කරන්න. ඒක ඒතකොට සාධනීය පැත්තක් නෙමෙයි. දවස් 5කට කෙටි කරාම වෙන්නේ අර එක දවසක වැඩ කාලේ පැය 8 ඉඳලා 9 දක්වා වැඩි වෙනවා. ලෝක ඉතිහාසයේ කම්කරු පැය 8ක වැඩ දිනයක් ගන්න තමයි සටන් කරේ. දැන් අවුරුදු 100 ගණනකට පස්සේ මේ වැඩ දිනේ නැවත හරවන්න තමයි මේ කොරෝනාව පාවිච්චි කරන්න හදන්නේ. ඒ නිසා පැහැදිලිවම කොරෝනා ඇතුලේ අර බොරදියේ මාළු බානවා වගේ මේ රටේ පාලක පන්තියේ වැඩ කරන ජනතාව මත සම්පූර්ණ මේ ව්‍යසනේ අතාරින්න හදන්නේ. ඒ විතරක් නෙමෙයි ඔහු යෝජනා කළ තිබුණා උන්ට ණය ලබා දෙන්න කියලා 104 පොලියට. ඒ වගේම ඔහු යෝජනා කළ තිබුණා සැප්තැම්බර් දක්වා වැටුප් ගෙවන්න ආයතන වලට ණය ලබා දෙන්න කියලා. කිසිම පොලියක් රහිතව ණය ලබා දෙන්න කියලා. EPF නොගෙවා සිටීම සඳහා දෙසැම්බර් දක්වා නොගෙවා සිටින අවසර දෙන්න කියලා. මේ විදිහට අතිශය බරපතල මේ රටේ කම්කරුවන්ගේ රැකිච්ච අයිතිවාසිකම් ටික සියල්ල උදුර ගන්න යෝජනා ගණනාවක් ඔහු ඉදිරිපත් කළා තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් තමයි මේ සාකච්ඡා පැන නැගුණේ. දැන් ඒ යෝජනාවල වැටුප් වලට අදාළ යෝජනාවකට ආණ්ඩුව එකඟතාවය පළ කරලා තියෙනවා. අපි ප්‍රශ්න කරනවා මේක කැබිනට් මණ්ඩලයේ සාකච්ඡාවෙම නියමිතයි මේ තියෙන්නේ ඔහු ඉදිරිපත් කරන විදිහට ආපු එකඟතාවය. මේ එකඟතාවය මොකද්ද තියෙන්නේ? මේ එකඟතාවයට අනුව කම්කරු ඉදිරියේදී වැඩට කැඳවීමේදී සෞඛ්‍ය අංශ වලින් ඉදිරිපත් කරලා තියෙනවා යම්කිසි ආකාරයක සේවා මුර ක්‍රමයකට කැඳවන්න කියලා. ඒ කියන්නේ උදාහරණයක් ඉදිරියට ගත්තොත් එimhe යම් ආයතනයක කම්කරු 100ක් ඉන්නවනම් ඒ 100න් 3 එකක් කැඳවනවා එක කාල පරිච්ඡේදයක ඊළඟ තව 3 එකක් කැඳවනවා මේ විදිහට කැඳවන්න කියලා. මොකද ඒක සෞඛ්‍ය ආරක්ෂාව පැත්තෙන් තමයි ඒ යෝජනා ගෙනල්ලා දෙන්නේ සහ අනිත් පැත්තෙන් කර්මාන්තශාලා පවත්වාගෙන යාම පැත්තෙන්. මොකද එක පුජ්‍යලයක ආසාදනය වෙලා આવොත් එහෙනම් මුළු ෆැක්ටරියම වහන්න වෙනවා. ෆැක්ටරියේ පැවැත්ම පැත්තෙන් ගත්තත් එවැනි ක්‍රමයක් අනුගමනය කරන්න වෙනවා. මුළු කම්කරු පදාසයම ඒකට ගොදුරු වෙලා කර්මාන්තශාලා නතර වෙනවා වෙනුවට එක කොටසක් නිරෝධායනයට යොමු කළා කර්මාන්තශාලා පවත්වාගෙන යාම හැකියාවක් තියෙනවා. ඒ නිසා කර්මාන්තශාලාවේ පැත්තෙනුත් සේවකයන්ගේ පැත්තෙනුත් සහ රටේ ආර්ථිකයේ පැත්තෙනුත් අපි හිතනවා ඒක යම්කිසි සාධනීය යෝජනාවක් සෞඛ්‍ය අංශ වල ඉදිරිපත් කරපු. හැබැයි මේ යෝජනාව මත පදනම් වෙලා දැන් මේගොල්ලෝ අරන් තිනවා සාකච්ඡාව. මොකද්ද සාකච්ඡාව? මැයි සහ ජුනි වැටුප් දෙක කප්පාදු කිරීමට මේ යෝජනාව පාවිච්චි කරගන්න යනවා. කොහොමද කප්පාදු කරන්නේ? ඔවුන් ඉදිරිපත් කරන සූත්‍රයක්. දැන් මේ සූත්‍රයේ එක ඉලක්කම් දාලා එක වචන දාලා කියලා තියෙනවා. මේක අපි මේ වචන වලින් මුලින් කියන්න පස්සේ ඇත්තට මහ පොළොවේ වෙන දේ කියන්න කෙටි. පළවෙනි කාරණේ තමයි ඔවුන් කියනවා දවස් 30ක වැඩ මාසයේ සලකනවා නම් දවස් 30 වැඩ මාසෙන් ඔවුන්ට ඊට කලින් මාසෙ ලැබිච්ච වැටුප මූලික වැටුප බේසික් සැලරි එක ඒක බෙදනවා දවස් 30 අර දින 30න් බෙදනවා. ඒ කියන්නේ අපි හිතමු උදාහරණයක් විදිහට රුපියල් 15000ක බේසික් එකක් හම්බුනොත් ඒක බෙදනවා 30න්. 30න් බෙදලා වැඩ කරපු දින ගාන 15ක් නම් 10ක් නම් ඒ වැඩ කරපු දින ගානෙන් අර එන උත්තරේ වැඩි කරනවා. ඒ කියන්නේ රුපියල් 15000ක මූලික වැටුපක් තියෙන කෙනෙක්ගේ වැටුප 30න් බෙදුවාම රුපියල් 500යි 515 වැඩි කරාම පස්සේ 7500යි. දින 10ක් නම් වැඩ කරේ 510න් වැඩි කරාම රුපියල් 5000යි. එතකොට මේක තමයි වැටුපේ කොටසක් හැදෙන ආකාරය. ඊළඟ ඉතුරු දින 15ට. ඒ කියන්නේ ඔහු හෝ ඇය කම්කරුවා සේවකයා නිවසේ රැඳී සිටින කාලයට අදාළව ඉතුරු දින 15ට අදාළව වැටුප සකස් වෙන්නේ
එක්කෝ බේසික් එක මූලික වැටුප අරකදී සැලකුවේ මූලික වැටුප දැන් මෙතෙන්දී සලකන මූලික වැටුප හෝ ඔවුන් සලකනවා 14500ක මුදලක් කියලා අගයක්. ඒ කියන්නේ එක්කෝ 14500 එක්කෝ මූලික වැටුප. මූලික වැටුප 14500ට වඩා අඩු නම් සලකන්නේ 14500. මූලික වැටුප 14500ට වඩා වැඩි නම් සලකන්නේ මූලික වැටුප. වැඩි යගේ මේ දෙකේ. එතකොට මෙතන සිද්ධ වෙන්නේ මේ මූලික වැටුප නැවත බෙදනවා 30න්. ඒ කියන්නේ අපි උදාහරණයක් හිතුවොත් එහෙම කෙනෙක්ගේ වැටුප 15000 කියලා ඒක 30න් බෙදෙනවා. එතකොට 30න් බෙදුවම නැවත එන්නේ රුපියල් 500යි. එතකොට මේ 500 වැඩි කරනකොට පැමිණි දින ගණනේ. එතකොට ඒක ආපහු ඒක වැඩි කරාන් පස්සේ රුපියල් 7500ක් වෙනවා මුළු මුදල. එතකොට මේ සමීකරණයට අනුව ගත්තාම කම්කරුවෙකුට හම්බ වෙන්නේ අවසාන විග්‍රහයේදී. අතට හම්බෙන්නේ මෙන්න මේ ගාන. දැන් උදාහරණයක් අපි ගත්තොත් එම් රුපියල් 14000ක මූලික වැටුපක් තියෙන කෙනෙක්. එයාගේ මුළු වැටුප රුපියල් 25000යි හැබැයි. දැන් ඔබ දන්නවා සාමාන්‍ය පෞද්ගලික අංශේ වැටුප් හදන්නේ මූලික වැටුප හැම වෙලාවෙම අඩු කරලා හදන්නේ. එල්ල එකේ වෙල්ලා දැන් පැමිණීම දීමන අරඹ දීමන මේ දීමන කියලා තමයි වැටුපක් දෙන්නේ. ඒතර වැටුප රුපියල් 25000ක් වෙන සාමාන්‍යයෙන් අපේ සාප්පු සේවා වල ඉන්න ගාමන්ට් ෆැක්ටරි වල වැඩ කරන කෙනෙක්ගේ සාමාන්‍ය කම්කරුවෙක්ගේ ඔය රුපියල් 25000 30000 35000 අතර තමයි වැටුප් දෝලණය වෙන්නේ. ඉතින් මේක තමයි සාමාන්‍ය කම්කරුවෙක්ගේ සාමාන්‍ය සේවකයෙක්ගේ වැටුප්. වතු කම්කරුවන්ගේ මීට වඩා බරපතලයි තත්ත්වේ මම මේ කියන්නේ කර්මාන්තශාලා BOI ඒ ආශ්‍රිත වැටුප් වල. එතකොට එහෙම ගත්තට පස්සේ රුපියල් 14000ක මූලික වැටුපක් ලැබෙන කෙනෙකුට එයාගේ මුළු වැටුප රුපියල් 25000ක් නම් දින 15ක් එයා වැඩ කරාන් පස්සේ ලැබෙන්නේ අර 14015න් බෙදුවම එන 466යි 466 15න් වැඩි කරාන් පස්සේ එනවා රුපියල් 7000ක්. ඒ 7000ට එකතු වෙනවා මේගොල්ලෝ කියන විදිහට 14500 30න් බෙදනවා. එතකොට 483යි 483 වැඩි කරනවා 15න් 7250යි. මේ දෙක එකතු කරාන් පස්සේ 14250යි. දැන් මොකද වෙලා තියෙන්නේ? රුපියල් 14000යි බේසික් සැලරි එක මේ සමීකරණේ කරගිලා වටේ යහන් පස්සේ රුපියල් 14250යි අතට හම්බ වෙන්නේ. මෙන්න කරන්නේ නැ වැඩි. එතකොට කෙනෙක්ගේ වැටුප වැඩි නම් රුපියල් 14500ට වඩා ඇත්තටම අවසාන විග්‍රහය මේකේ හම්බ වෙන්නේ බේසික් එක විතරයි හම්බ වෙන්නේ. 14500ට වඩා වැඩි වැටුපක් තියෙන අයට මේ සමීකරණය හරහා ගියහන් පස්සේ අවසානයේ හම්බෙන්නේ මූලික වැටුප විතරයි. රුපියල් 50 දැන් උදාහරණයක් අපි ගත්තොත් එමේ කෙනෙක්ගේ වැටුප අපි හිතමු රුපියල් 25000ක් තියෙනවා එයාගේ මූලික වැටුප රුපියල් 40000ක් තියෙනවා කියලා එයාගේ මුළු වැටුප. ඒතර මේ කෙනාට අවසානයේ හම්බ වෙන්නේ මේ සමීකරණය හරහා ගියාම රුපියල් 25000යි මූලික වැටුප විතරයි හම්බෙන්නේ. ඒ කියන්නේ සරලව ගත්තොත් එහෙම රුපියල් 14500ට වඩා වැඩියෙන් තියන අයට හම්බෙන්නේ මූලික වැටුප රුපියල් 14500ට වඩා වැඩි නම් හම්බෙන්නේ මූලික වැටුප විතරයි. රුපියල් 14500ට වඩා අඩු නම් හම්බෙන්නේ ඊට වඩා අඩු ගාණක් මූලික වැටුපටත් වඩා අඩු ගාණක් සමහරට එක 13000ක් 14000ක් 14250ක් වෙන්න පුළුවන්. පැහැදිලිවම මේ එකඟතාවය වෙලා තියෙන මැයි සහ ජුනි මාස දා මූලික වැටුප පමණක් ගෙවීමට තමයි මේ සමීකරණය හදලා තියෙන්නේ. ලොකු කතන්දර ගොඩාක් කියලා සමීකරණය හදලා තියෙන එකට. ඒ නිසා දැන් මේක තමයි ඔහු ඉදිරිපත් කළ තියෙන එකඟතාවය. එතකොට මේ එකඟතාවයට අනුව දැන් අද සාකච්ඡාවක් කරලා තියෙනවා. අද සාකච්ඡාවට අනුව ඒකත් ඊටත් වඩා හැට ගිහිලා තියෙනවා. ඒකේ කෙලින්ම මේ පැමිණීම දිනවත් මොනක්ක සඳහන් නැතුව කෙලින්ම කියලා තියෙනවා 14500 හෝ මූලික වැටුපෙන් භාගයක් ගෙවනවා කියලා. ඒ කියන්නේ 150ක් හරි මූලික වැටුපේ භාගයක් හරි 14500ක් හරි ගෙවනවා කියලා. ඒක මේකේ වාක්‍ය විදිහට තියෙන්නේ 2020 මැයි සහ ජුනි යන මාස දෙක සඳහා සේවකයන්ව වැඩ නොමැතිකම නිසා නිවෙස් තුල රැඳවීමේ අවශ්‍යතාවයක් පවතින සේවා යෝජකයන් විසින් එම නිවසේ රඳවන සේවකයින්ට එම සේවකයා විසින් අවසානයේ ලබන ලද සම්පූර්ණ වැටුප ඒ කියන්නේ ඊට ගිය මාසේ වැටුප ගෙවන ලද මාසයට අදාළ මූලික වැටුපෙන් ආපහු මූලික වැටුප සම්බන්ධ කරලා තිනවා. මූලික වැටුපෙන් 50% හෝ 14500ක මුදල යන දෙකින් වඩා වාසිදායක මුදල සේවකීන්ට වැටුප වශයෙන් ගෙවීම සහ එම ගෙවන වැටුප සඳහා සේවා යෝජකයා විසින් සේවක අර්ථසාධක අරමුදල සහ සේවා භාරකාර අරමුදල සඳහා වන දායක මුදල් ගෙවීම ඊට පරිදි කටයුතු කිරීම කියලා කටයුතු කරන්නේ නැත්නම් ඒකට කටයුතු මේ නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා. ඒතර මේකේ ඇවිල්ලා තියෙන එකඟතාවය තමයි 14500ක් හම්බ වෙනවා මූලික වැටුප 14500ට වැඩි අයට මූලික වැටුපෙන් භාගයක් හම්බ වෙනවා කියලා තමයි මේකේ ඇවිල්ලා තියෙන එකඟතාවය. ඒතර මේකට වාක්‍යයක් අමුණලා තියෙනවා මේ කලින් සාකච්ඡාවට වාක්‍යයක් අමුණලා තියෙනවා මේගොල්ලෝ කැමති නම් පාරිතෝෂික ගෙවන්න පුළුවන් කියලා. ඒතර ඒක කැමති නම් එතකොට කැමති නම් පාරිතෝෂික ගෙවනවා කියලා කියන්නේ මේක සම්පූර්ණ උන්නම් මෙයාට මූලික වැටුප විතරක් ගෙවන්න පුළුවන්. එතකොට මේක පැහැදිලිවම සිද්ධ වෙන්නේ මේ රටේම වැඩ කරන ජනතාව අරමුදේට ඇදලා දාලා තියෙනවා. දැන් ඔබ දන්නවා ගිය සතියේ පී.බී. ජයසුන්දර මහත්තයා හැදුවා මේ රටේ රාජ්‍ය සේවකයින්ගේ අර හිඟන්නගේ පාත්‍රයට කුකුස්සා පාත් වෙනවා වගේ දැන් මේ රටේ රාජ්‍ය සේවකයෙක් පාත්‍රයට තමයි අර පී.බී. ජයසුන්දරලා මේ ආණ්ඩුව පාත් වෙන්න හැදුවේ.
ඇත්තටම පී.බී. ජයසුන්දර මහත්තයාට මේ රටේ රාජ්‍ය සේවකයන්ගේ ජීවිතය සම්බන්ධවත් සරල අවබෝධයක්වත් නැහැ. මොකද දැන් යාට හම්බෙන යාගේ ආදායම් යාට ලැබිලා තියෙන පහුගිය ඉතිහාසය මුදල් ගොඩ ගහගත්ත විදිහත් එක්ක ඒගොල්ලෝ මේ වැටුපෙන් ජීවත් වෙන අය නෙමෙයි. සාමාන්‍ය රාජ්‍ය සේවකයාගේ වැටුප අප්‍රේල් මාසේ 25 වෙනිදා හම්බෙන වැටුප අප්‍රේල් මාසේ 25 නෙමෙයි ගන්න අප්‍රේල් 10 සාමාන්‍ය ලැබෙන්නේ. මේ මාසේ මේ පහුගිය වසර අප්‍රේල් 8 වෙනිදා ලැබුණා. 8 සහ 9 10 ලැබුණා. එතකොට අප්‍රේල් 8 10 වැටුපක් ලැබුණාන් පස්සේ ආයෙ වැටුපක් ලැබෙන්නේ මැයි 25 වෙනිදා. ඒතකොට සාමාන්‍යයෙන් මේ මාසය කියලා කියන්නේ මැයි මාසය කියලා කියන්නේ අර රාජ්‍ය සේවකයෝ බෝතල් සුද්ධ කරන මාසෙ. ඒ තරම් ආර්ථික වශයෙන් අගහිඟක ඇති වෙනවා මැයි මාසේ වෙනකොට. ඒතකොට මේකවත් දන්නේ නැතුව තමයි පී.බී. ජයසුන්දරලා මේ කියන්නේ මේ මැයි මාසේ වැටුප පූජා කරන්න කියලා. ඉතින් ඒගොල්ලෝ වෙස්සන්තරට අදින්න අපි දන්නවා. ඒගොල්ලෝ වෙස්සන්තර ජාතිකට රඟපාන ලෑස්ති වෙන්නේ. ඒගොල්ලෝ වෙස්සන්තරල වෙලා තියෙන්නේ මේ රටේ ධනෙ ඇතිතරම් හොරකම් කරලා කොල්ල කාලා පොදි ගහලා. ඉතින් මේ රටේ ජනතාවට සිද්ධ වෙලා තියෙන දැන් සිරිසංගපුව රඟපාන. ඒක තමයි ජනතාවගේ තත්ත්වය. ඉතින් එහෙම තියෙත් තමයි දැන් මේ රාජ්‍ය අංශයේ මේ යෝජනාව කරලා ඊළඟ පෞද්ගලික අංශයේ මේ යෝජනාව ගෙනලා තියෙන්නේ. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ පෞද්ගලික අංශයේ සේවකයා නීතිමය වශයෙන් හරි සදාචාර වශයෙන් හරි මේකට එකඟ විය යුතුද? අපි ප්‍රශ්න කරනවා. ඇයි අපි එහෙම ප්‍රශ්න කරන්නේ? දැන් සාමාන්‍යයෙන් දැන් කවුරු හරි පෞද්ගලික අංශයේ සේවකයෙක් එයා කියනවා නම් මට රස්සාව කරන්න බෑ. මට තව මාස 3ක් එන්න විදියක් නැහැ. මගේ දරුවා අසනීප වෙලා. නැත්තම් මට අහවල් අසනීප. මාස 6ක් මට එන්න වෙන්නේ නැහැ කියලා. එතකොට මේ පෞද්ගලික අංශ ආයතන හිමියෝ ඒගොල්ලන්ට ඒක පිළිඅරන් නිවාඩු දීලා එතකොට ගානට ඒ අවශ්‍ය වැටුප් පරි මොන හරි ගෙවලා යනවාද? එහෙම කරන්නේ නැහැ. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ කිසිම සේවකයෙක් කියන්නේ මට වැඩට එන්න බෑ කියලා. මට වැඩට එන්න බෑ කියලා සේවකයෝ කියන්නේ නැහැ. සේවකයෝ කියන්නේ මට වැඩට එන්න පුළුවන් කියලා. එතකොට හාම් පුතා නැත්නම් ව්‍යාපාරිකයා මේකට සම්බන්ධ වෙලා මහා කොම්පැනි කරුවන් ඔවුන් අසමත් වෙලා තිනවා ඔවුන්ට රැකියාව දෙන්න. ඔවුන්ට කර්මාන්ත ක්‍රියාත්මක කරන්න දෙන්න. ඒකට බලපාලා තියෙන ලෝක මට්ටමින් ආපු වසංගත තත්ත්වයක් තියෙනවා. ඒක වෙන කතාවක්. නමුත් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ දැන් වැඩ එන්න පුළුවන් කියලා කියද්දී වැඩ නොදී ඉන්න එක කාගේ ප්‍රශ්නයක්ද? ඒක හාම් පුතාගේ ප්‍රශ්නයක්. එතකොට ඔහුට සදාචාර වශයෙන් සහ නීතිමය වශයෙන් බලපෑමක් තියෙනවා කම්කරුවට වැටුප සම්පූර්ණ ගෙවන්න. එයාට වැඩ දෙන්න බැරි නම් එයා කම්කරුවෙක්ව බඳව ගත්තා නම් ඒ කම්කරුවට වැටුප ගෙවන්න සදා බලපෑමක් තියෙනවා. එතකොට දැන් ඒක ක්‍රියාත්මක නොකර තමයි මේ වැඩේ ඇවිල්ලා තියෙන්නේ. ඊළඟ ප්‍රශ්නේ දැන් මේගොල්ලෝ මේ සාකච්ඡාවේ අරන් තියෙන කේන්දරය තමයි වැඩ දෙන්න බැරි වුණොත් මොකද කරන්න කියලා. වැඩ දෙන්න බැරි වුණොත් අපි මොකද කරන්නේ? ඒක තමයි මේ සාකච්ඡාවේ පදනම. නමුත් දැනටමත් මේ කිසිම සාකච්ඡාවකින් තොරව පෞද්ගලික අංශ ආයතන ගණනාවකින් ස්ථිර නොවන සේවකවරු රස්සාවලින් දොට්ට දාලා තියෙනවා. දැනට අපිට පැමිණ ලැබිලා තියෙනවා දහස් ගානකට වඩා එවැනි රැකියාවලින් නිරපාහරපු ආයතන සහ පුජ්‍යලින් සම්බන්ධයෙන්. අපි ඒවා ඉදිරියේදී ක්‍රියාත්මක කරන එකට එතකොට එවැනි රැකියාව විශාල ප්‍රමාණයක් අහිමි කළා තමයි දැන් මේ තියාගන්න වෙච්ච කට්ටියට එළිය රස්සාවල එළියට දාන්න බැරුව වෙච්ච ස්ථිර සේවකයින්ට දැන් මේ සමීකරණයක් හදලා මූලික වැටුපට විතරක් සීමා කරන්න හදන්නේ. ඉතින් මේක පැහැදිලිවම කම්කරු විරුද්ධ යුතුයි. අපි පෞද්ගලික අංශයේ කම්කරුවෝ ඉල්ලා හිටනවා මේකට කිසි ලෙසකින්වත් එකඟ වෙන්න එපා. කවුරු මේකට එකඟ වුණා? සමහර උරු සමිති වලින් මේකට එකඟ වෙන්න පුළුවන්. අපි ඉල්ලා හිටනවා ඒ කවුරු එකඟ වුණත් මේකට එකඟ වෙන්න එපා. මොකද ඒකට හේතුව අපි අතාරින්නේ මොකද්ද? මේ රටේ වැඩ කරන මිනිහෙක් රස්සාවක් කරන මිනිහෙක් අතාරින්නේ මොකද? එයාගේ අතාරින්නේ ජීවිතේ. රුපියල් 25000ක් හම්බෙලා 25000කින් ජීවත් වෙන මිනිස්සෙක්. රුපියල් 30000කින් 35000කින් ජීවත් වෙන මිනිහෙක්. රුපියල් 40000කින් ජීවත් වෙන මිනිහෙක් අතාරින්නේ මොනවද? එයාට අතාරින්න තියෙන මොනවද? එයාට අතාරින්න තියෙන දරුවට ගෙන කිරිපිටි පැකට් එක. එයාට අතාරින්න තියෙන තමන්ගේ ලයිට් බිල ගෙවන එක. එයාට අතාරින්න තියෙන වතුර බිල ගෙවන එක. එයාට අතාරින්න තියෙන ගෙවල් කුලී ගෙවන එක. එයාට අතාරින්න තියෙන ණය ගෙවන එක. මේව එකක්වත් අතාරින්න පුළුවන්ද? අතාරින්න පුළුවන් මොකද්ද? එකම දේ කන්න බොන්න කරන වියදම. අතාරින්න පුළුවන් මොකද්ද? එකම දේ වෙන මොනවා හරි විදිහක කරනවා නම් වෙන වියදමක් ඒව තමයි අතාරින්න පුළුවන්. වෙන කිසිම වියදමක් අතාරින්න බෑ. එතකොට කාටද මේ පටවන්න හදන්නේ? මේ පටවන්න හදන්නේ මේ රටේ සාමාන්‍ය මිනිහට. අපි ප්‍රශ්න කරන්නේ මම ඔබට ඉදිරිපත් කරන්න මේ රටේ ධනවතුන්ගේ ලාභේ කොච්චරක්ද කියලා. මේ මම කියන්නේ මේ රටේ තියෙන ප්‍රධාන සමාගම් කොම්පැනි මේ අපි මේ සඳහන් කරන්නේ මේ රටේ මධ්‍ය පරිමාණ නැත්නම් මේ සුළු පරිමාණ ව්‍යාපාරිකයෙක් ඉන්නවා. ඇත්තටම හිතුව සුළු පරිමාණ ව්‍යාපාරිකව මොන හරි සදාචාරය රැකලා අර තමන්ගා වැඩ කරපු සේවකයෝ කොහොම හරි රැක ගන්න ඕන කියලා දේවල් කරලා තියෙනවා. ඒගොල්ලෝ එහෙම කළා තියෙනවා. ඒ ඇයට අපි හිතනවා ආණ්ඩුවෙන් ආර්ථික වශයෙන් සහනයක් දී යුතුයි. මේ අපි කතා කරන්නේ මේ රටේ ප්‍රධාන කොම්පැනි ජාලයක් තියෙනවා. කොම්පැනි කාරෝ 1000ක් ඉන්නවා ප්‍රධාන වශයෙන්. ඔවුන්ගේ ක්‍රීඩාව ගැන තමයි මේ අපි කතා කරන්නේ. ඉතින් ඒකෙන් මම 100ක උදාහරණ ගන්නම්. මේ රටේ ප්‍රධාන සමාගම් 100ක් ගිය වසරේ ශුද්ධ ලාභය ලබලා තිනවා රුපියල් බිලියන 200ක්. ගිය වසරේ ශුද්ධ ලාභය කීයද? රුපියල් බිලියන 200යි. හොඳයි. මේ රුපියල් බිලියන 200 ඒගොල්ලෝ අතේ තියාගෙන ඉන්නවා. ඒගොල්ලෝ පෞද්ගලික අවුරුද්ද ලබලා තියෙනවා. මේ රටේ පෞද්ගලික අංශ සේවකයෝ ලක්ෂ 10ක් රස්සාවලින් දොට්ට වැටෙනවා කියලා අපි හිතමු. උදාහරණයකට ලක්ෂ 10කට රැකියා නැතිනවා කියලා. ලක්ෂ 10කට රැකියා නැතුනොත් ඒ පෞද්ගලික අංශ සේවකයෙකුට රුපියල් 25000ක් ගෙවුවොත් මාසෙකට ඉතුරු මාස 6ට ඒ ලක්ෂ 10ටම රුපියල් 25000 බගින් ගෙවන්න යන්නේ රුපියල් බිලියන 150යි.
රුපියල් බිලියන 150 යන්නේ. දැන් මේ රටේ ප්‍රධාන සමාගමක් තියෙනවා ජෝන් කීල්ස් සමාගම. ජෝන් කීල්ස් සමාගම 2014-15 අවුරුද්දේ 2015-16 අවුරුද්දේ මේ අවුරුදු දෙකේම රුපියල් බිලියන 16ක ශුද්ධ ලාභයක් ලබලා තිනවා. මම මේ කියන්නේ ආදායම නෙමෙයි. මේ කියන්නේ ශුද්ධ ලාභය. රුපියල් බිලියන 16ක ශුද්ධ ලාභයක් ලබා දෙනවා. මේ රුපියල් බිලියන 16න් රුපියල් 40000 ගානේ වැටුප් ගෙවලා ඔන්නම් සේවකයෝ 33000කට වසරක් වැටුප් ගෙවන්න පුළුවන්. සේවකයෝ එතකොට මේ එක පුද්ගලයෙක්ගේ තමන්ගේ අතට එන රුපියල් බිලියන 16 ඒගොල්ලෝ අතාරින්න ලෑස්ති නැහැ. අපි ප්‍රශ්න කරන්නේ ඒකයි. දැන් මේ රටේ දැන් මේගොල්ලෝ මේ ලාභය දැන් මෙතන මේ යෝජනාව තියෙන්නේ මේ කර්මාශාලා වැටෙන නිසා නෙමෙයි. මේ යෝජනාවල තියෙන දැන් මේ තාම කර්මාශාලාවට එන්න බලපෑමක් ඇවිල්ලා නැහැ. ඒගොල්ලෝ මේ එන්න කලින් ලෑස්ති වෙනව මොකටද? මේකස්සෙත් අර බොරදියේ මාළු බාන වගේ මේකස්සෙත් කම්කරුවෝ සූරා කැමරට ලක් කරලා පීඩාවටපත් කරලා කීයක් කර දුර ගන්න. දැන් මේ කියන විදිහට දැන් අපි උදාහරණයක් ගමු. කම්කරුවෙක්ගෙන් රුපියල් 10000ක් ඉතුරු කරගන්නවා. දැන් මේ එහෙම නෙන්නේ. රුපියල් 25000 ගත්ත කම්කරුවට දැන් දෙන්න හදනවා 14500. මෙතන රුපියල් 10000ක් නිතුරු වෙන්නේ. මේ 10000 මේ අපි තුන් මෙහෙ රටේ කම්කරුවෝ ලක්ෂයක්ගෙන් මේ 10000 මේගොල්ලෝ කොල්ල කනවා කියලා. එක ආයතන හිමියෙක් නෙමෙයි. මුළු ආයතන හිමියෝ ටික ඔක්කොම එකතු කරලා රුපියල් 10000 ගානේ රුපියල් ලක්ෂකින් කොල්ල කනවා කියලා. කොච්චරද ඒකට ලැබෙන්නේ? කොච්චරද කම්කරුවෝ ලක්ෂයකින් 10000ක් Taman අත්පත් කරගත්තාම කොච්චරද ලැබෙන්නේ? රුපියල් බිලියනයි. එක රුපියල් බිලියනයක් ගන්න තමයි දැන් මේ ඔක්කොම මේ තරම් විශාල මේ මෙහෙයුමක් කරන්නේ. ඉතින් අපි අහන්නේ දැන් මේ එක කම්පැනි එකක් එක සමාගමක් බිලියන 16 15 16 ලාභ ලබනවා. ධම්මික පෙරේරාගේ සමාගම. ඔහු කියන ඔහුට සමාගම් 100 ගණන් තියෙනවා ඒව වෙන දේවල් දන්නේ නැහැ කියලා. ඔහුගේ සමාගම් වල අතිවිශාල ලාභයක් ගන්න ඕනේ. දැන් ධම්මික පෙරේරාට ඇයි බැරි ලාභයෙන් පොඩ්ඩක් අතහරින්න? මෙතන දැන් මේ කොරෝනා වසංගතයෙන් එන ආර්ථික අර්බුදයට කරගහන්න ඕනේ. අර ජීවත් වෙන්න විදියක් නැතුව පහුගිය මාසවලත් වැටුප් සඳහා සටන් කරපු මිනිස්සු මේකට කරගහන්න ඕනේ. දැන් ගුරුවරු මේ පෙබරවාරි මාසෙත් ලෑස්තිලා හිටියේ ස්ට්‍රයික් එකක් කරන්න. ගුරුවරු උද්ඝෝෂණ කරන්න හිටියා. දැන් ඒ ගුරුවරුන්ට පීබී ජයසුන්දර කියන්නේ දවසක වැටුප දෙන්න කියලා. මාසික වැටුප දෙන්න කියලා. එතකොට ඒගොල්ලෝ දැන් ආණ්ඩුවේ කරන වියදම් අනවශ්‍ය වියදම් නවත්තන්න ගත්ත පියවර මොකද්ද? ඇමතිවරුන්ට දෙන වියදම් නවත්තන්න ගත්ත පියවර මොකද්ද? ඒ කිසිවක් ගන්න නැතුව තමයි මේ තර්කේ ගෙනලා තියෙන නිසා පැහැදිලිවම අපි කියනවා මෙතන තියෙන්නේ ආණ්ඩු තීරණයක් ගන්න ඕනේ. දැන් ආණ්ඩුව හිතනවා නම් මේක රබර් බෝලයක් වගේ. ආණ්ඩුව හිතනවා නම් සමාගම් ටික බේරගන්න අපි ගේමක් ගැහුවා කියලා බෝලේ යටයයි එතනින්. හැබැයි බෝලේ උඩ යනවා වෙන තැනකින්. කම්කරුවෝ රස්සාවලින් දොට්ට දාලා වැටුප් අහිමි වෙලා එන ප්‍රශ්නේ කියලා කියන්නේ ආණ්ඩුව තීරණය කරන්න ආණ්ඩුවද මේ හාම්පුතුන්ද කියලා. මොකද ඊළඟට මේක දේශපාලන ප්‍රශ්නයක් බවට පත් වෙනවා. ඒ නිසා ආණ්ඩුවට තීරණයක් ගන්න තියෙනවා දේශපාලන ප්‍රශ්නෙට මුහුණ දෙනවද? නැත්නම් මේ ආර්ථික ප්‍රශ්නෙට මේ ධනපතීන් එක්ක මොකක් හරි ඒගොල්ලෝ එකඟතාවයක් හදාගෙන ඒගොල්ලොන්ගෙන් විශේෂ බද්දක් අය කළා මේ වෙලාවේ ඒකට මැදිහත් වෙනවද? මොකද දැන් අපි දන්නවා දැන් මේගොල්ලෝ ඇමරිකාව උදාහරණ ගන්නවා. ඇමරිකාවේ ලක්ෂ ගාණක් රස්සාවලින් දොට්ට දාලා මිලියන ගාණක් දොට්ට දාලා. ඔව් ඇත්ත. ඇමරිකාවේ දැනට මිලියන 25කට ආසන්න ප්‍රමාණයක් කියන දේ තව නැති වෙලා කියනවා. හැබැයි ඇමරිකාවේ එක්සත් ජනපති රස්සාවට ඉතුරුහම පස්සේ ඩොලර් 1200ක් දෙනවා. නෝනා කෙනෙක් ඉන්නවා තව 1200ක් දෙනවා. තව ළමයි ඉන්නවා ළමයින්ට සල්ලි දෙනවා. දැන් ඒ රටවල සමහර කොටස් වල ප්‍රවණතාවයක් තියෙනවා. ඒ ටික අරන් ඒගොල්ලෝ රස්සාවට එන්නේ නැතුව ඉන්නේ. එහෙමත් තියෙනවා. එතකොට ඒ කොහෙන්ද දුන්නේ? ඒ දුන්නේ ධනවතුන්ගෙන් කාලයක් තිස්සේ අත්පත් කරගත්ත ධනෙ. එතකොට මේ රටවල් වෙලා තියෙන්නේ මොකක්ද? දැන් මේගොල්ලෝ ලංකාව උදාහරණ කියනවා. මේ හාම්පුතුන්ගේ සම්මේලනය තමයි මේ තර්ක ගෙනලා තියෙන්නේ. ඔවුන් කියනවා මේ දකුණු ආසියානු කලාපේ වැඩිම වැටුප් දෙන රටවල්. පට්ටපල් බොරු. අපි ඒගොල්ලෝ අභියෝග කරනවා. අපි ලෑස්ති අභියෝග කරනවා දකුණු ආසියාව විතරක් නෙමේ චීනෙත් එක්ක සැලකුවොත් මේ අග්නි ආසියාවයි දකුණු ආසියාව දෙකම සැලකුවොත් අඩුම වැටුප් ගෙවන අඩුම මූලික වැටුප් තියෙන රට තමයි ලංකාව. අඩුම මූලික වැටුප් තියෙන රට. බංග්ලාදේශ අපිට වඩා වැඩි, වියට්නාම අපිට වඩා වැඩි, චීනය අපිට වඩා වැඩි, මේ හැම රටේම අපිට වඩා වැඩි මූලික වැටුප්. කම්කරු නීති ඊටාම ලිහිල් රට ලංකාව. දැන් මේගොල්ලෝ කියනවානේ මේ බංග්ලාදේශයට ආයෝජනය යන්නේ මේ කම්කරු නීති ලිහිල් නිසා කියලා. නෑ කම්කරු නීති බංග්ලාදේශ මීට වඩා තදයි, චීන මීට වඩා තදයි කම්කරු නීති. එතකොට මේ කම්කරු නීති ලිහිල්ම රට තියෙන ලංකාව. එතකොට මෙතන තියෙන ප්‍රශ්නේ මොකද්ද? මෙතන තියෙන ප්‍රශ්නේ දැන් ඇඟලුම් ක්ෂේත්‍රේ නම් අපි දන්නවා ප්‍රධාන වශයෙන් තියෙන ප්‍රශ්නේ ඇඟලුම් යමක් නිෂ්පාදනය වුණාන් පස්සේ ඒක වෙළඳපොළට ගෙන යාම සඳහා අධික දින ගණනක් වැය වෙනවා ලංකාවේ ඉඳලා. ඒ නිසා ලංකාවේ ඇඟලුම් ක්ෂේත්‍රේ වැඩිපුර හම්බෙන්නේ ටිකක් අර මිඩ් ක්වොලිටි කියන නැත්නම් අර මැද මට්ටමේ ක්වොලිටි එකේ තියෙනවා තමයි ලැබෙන්නේ. ඒ නිසා ලංකාවට ලැබෙන ආදායම මේකෙන් අඩු වෙලා තියෙනවා. ඒක නිසා දැන් ඒක අභියෝගයට ලක් වෙලා තියෙනවා. ඉතින් ඒ ප්‍රශ්නේ තියෙන්නේ වෙන තැනක. කම්කරුවන්ට වැටුප් ගෙවන එකේ හරි කම්කරු අයිතිවාසිකම් වල හරි මේ ප්‍රශ්නේ තියෙන්නේ. වෙන තැනක ප්‍රශ්නේ තියෙන්නේ. ඒ ප්‍රශ්නේ කම්කරුවන් පිට පටවන්න එපා. ඒ නිසා අද ඇවිල්ලා තියෙන එකඟතාවයට නු රුපියල් 14500 තමයි ගේම මේ ක්‍රීඩාව කරන්න හදන්නේ. මූලික වැටුප රුපියල් 25000 හම්බෙච්ච මිනිහගේ බේසික් එක කපලා දාන්න හදනවා. ඒක භාගයට කප්පාදු කරන්න හදනවා. ඉතින් මේක පැහැදිලිවම අපි ප්‍රතික්ෂේප සහ මේ ගිවිසුම අස්සම් කර මේ ගිවිසුම මේක එකඟතාවයට එන්නේ මුළු මහත් පෞද්ගලික සියලුම කම්කරුවන්ට. මේ ගිවිසුමක් ගැන දන්නේවත් නැති වෘත්තීය සමිතියක්වත් නැති කවුරුවත් දන්නේ නැති
කම්කරුව සම්බන්ධයෙන් තීරණයක් ගන්න වෙනවා. ඒ නිසා පැහැදිලිවම අපි ආණ්ඩුවට හෙළිදරව් කරනවා හාම්පුතුන්ගේ සම්මේලනත් එක්ක තියෙන එකඟතාවයේ රටට කියන්න. කැබිනට් මණ්ඩලයේ හොරෙන් ගිවිසුම් අත්සන් කරලා එකඟතාවයටපත් වෙන්න හදන්න එපා. රටට කියන්න මේ රටේ පෞද්ගලිකන් සේවකයට වැටුපෙන් භාගයක් කපා හරින නැත්නම් මූලික වටුපිටක් පෞද්ගලිකන් සේවකයා සීමා කරන මේ පිළිවෙතෙන් සම්පූර්ණ ඉවත් වෙන්න. මොකද කම්කරුවට වෙන තේරීමක් නැහැ. වෙන තේරීමක් නැහැ. තමන් කරන රස්සාවෙන් හම්බෙට මුදල ඇරෙන වෙන තේරීමක් නැහැ. මේ ධනවතුන්ට මේ ධන කුවේරින්ට මේ කොම්පැනිකාරෝ දාහට තව තේරීම් ගොඩක් තියෙනවා. ඔවුන්ට මේ ඔවුන්ගේ මැටුම නෙමෙයි නැති වෙන්නේ. ඔවුන්ගේ සුඛ විහරණය කරන ජීවිතේ අඟලකින්වත් පල්ලෙහාට එන්නේ නැහැ. ඒවා වෙනස් වෙන්නේ නැහැ. මේ අඩු වෙන්නේ ඔවුන්ට ලාභේ. ඒ ලාභයට අත තියන්න, ඒ ලාභයට අත තියලා මේ රටේ සාමාන්‍ය ජනතාවට තමන්ගේ ජෛනික පැවැත්ම ගෙන යාම සඳහා අවශ්‍ය පසුබිම හදන්න කියන බලකිරීම අපි ආණ්ඩුවට කරනවා. අපි බලකිරීමේ සීමා වෙන්නේ නැහැ. අපි ලබන සතිය වෙනකොට මුළු රටේම වැඩ කරන ජනතාව මේකට එරෙහිව සංවිධානය කිරීම සඳහා වෙච්ච ක්‍රියාමාර්ග වල දැන්ටමත් අපි කම්කරු අරගල මධ්‍යස්ථානයේ අවතීර්ණලා තිනවා. අපි බලාපොරොත්තු වෙනවා ලබන සතිය වෙනකොට ඉදිරි සතිය වෙනකොට ඒ සඳහා වෙච්ච ප්‍රබල ක්‍රියාමාර්ග වලට යන්න ආණ්ඩුව මේකට නිශ්චිත ප්‍රතිපත්තිමය තීරණයක් ගත්තේ නැත්නම්